ඔබ දන්නවා. චමින්ද නිස්සංක වගේම මොනරාගල ඉන්දික හවුස් ප්ලෑන් එකේ යාළුවෝ සෙට් එකත් එකතු කර ගන්නවා මේ වෙලාවේ ගොඩාක් ආදරෙන් හැමදාමත්ම වගේ වැඩක් කරගන්නවා නම් ඉතින් ඉන්දික හවුස් ප්ලෑන් තමයි. ඉතින් නිවසක් හදන්න හැමදාමත්ම ගෙදරක් හදන්න නෑ නේ, ජීවිතේ එකපාරයි නිවසක් හදන්න ඕන. ඒ නිවස හදන්න හරියටම හවුස් ප්ලෑන් එකක් අඳ ගන්න ඕන. ඉතින් නිවාස සැලසුම් හරියට කරගන්න නම් ඉතින් මොනරාගල දිස්ත්‍රික්කේ නමක් තමයි මොනරාගල ඉන්දික හවුස් ප්ලෑන්. ආදරේ හැමදාමත්ම ඉන්දික අයියේ. බොහොම ස්තුතියි. Thank you Niro Dissanayake, Neela Nilanthi. බොහොම ආදරෙන් ඔයාලා හැමෝම එකතු කර ගන්නවා මේ වෙලාවේදී. දිගටම ඉන්න මගෙත් එක්ක රෑ 9 වෙනකන්. රෑ 8:11යි දැන් වෙලාව. දෙතුන් වතාවක් ඔයාව අමතව්වා. වෙලාවේ අපි යනවා මොනරාගල පැත්තට. මොනරාගල ඉන්දික හවුස් ප්ලෑන් යාළුවෝ ටික ගොඩාක් ආදරෙන් හැමදාමත් එකතු කර ගන්නවා. මොනරාගල දිස්ත්‍රික්කයේ සුපිරියට වැඩක් හරියට කර ගන්න නම් ගෙවල් හදනවා කියන එක ලේසි වාසු වැඩක් නෙවෙයි. අද කාලේ හරියට හරිද? ඉතින් හරි ලස්සන ප්ලෑන් එකකට වැඩේ ලස්සනට සැලසුම් කරලා වැඩේ කරගන්න නම් මොනරාගල තියෙන හොඳම තැන තමයි ඉන්දික හවුස් ප්ලෑන් යාළුවෝ ටික. අපි කියන්නේ හොඳ නිසා හරිද? ඒ නිසා රෙකමන්ඩ් කරන්න පුළුවන් අති දක්ෂ. ඒ කියන්නේ දක්ෂ මේ වැඩේ කරගන්න පුළුවන් තැන තමයි ඉන්දික හවුස් ප්ලෑන්. ඉතින් අපිට ආඩම්බරයි මොනරාගල ඒ වගේ තැනක් අපිට තියෙන එක ගැන අතේ තියෙන ගානට හිතේ හැටියට වැඩේ කරගන්න ලස්සන පිරිසිදු වැඩේ කරගන්න නම් ඉන්දික හවුස් ප්ලෑන් යාළුවෝ ටික මොනරාගල හැමෝම එකතු කරගන්නවා ආදරෙන් ඉන්දිකයි ඔයාලව..